साधारण පිළිගන්නවා අදත් අපේ YouTube channel එකත් එක්ක ඉදලා අදත් කතා කරන්නේ සාමාන්‍යයෙන් අපේ ෆෝන් එක ගත්තාම නම් අපි සාමාන්‍ය උදාහරණයක් විදිහට ඉන්ටර්නෙට් පාවිච්චි කරනවා. ඔයා Facebook පාවිච්චි කරනවා නම් පුළුවන් නැත්නම් WhatsApp පාවිච්චි කරනවා නම් පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් මේවා පාවිච්චි කරගෙන ඉඳි අපේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙනවා. ඒතරම් කිව්වොත් සාමාන්‍ය අපි ඉන්ටර්නෙට් කොච්චර ස්පීඩ් ඒ කියන්නේ සිග්නල් ගොඩක් තිබ්බා. අපි දැන් සාමාන්‍ය අපි දන්නවා සිග්නල් කන පහක් තියෙනවා. එහෙම නැත්නම් අපි H+ කියලා කියනවා. එහෙම නැත්නම් 4G කියලා කියනවා. ඉතින් මේ මොන සිග්නල් කණුවක් තිබ්බත් එහෙම නැත්නම් මේක මොන සිග්නල් ස්ට්‍රෙන්ත් එකක් තිබ්බත් අපේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙන්න පුළුවන්. ඉතින් මේ ස්ලෝ වෙන්න හේතු මොනවද සහ අපි කොහොමද මෙහෙම තීටි ස්පීඩ් අප් කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් අපි වැඩි කතා කරන්නේ ඉක්මනටම අපේ වීඩියෝ එකට. ඉතින් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක වැඩි කරගන්නේ කියලා. ඉතින් මම කලින් කතා කරා වගේම ඔයාගේ මේ වෙනකොට සිග්නල් ස්ට්‍රෙන්ත් එක ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් ගොඩක් තිබ්බත් සාමාන්‍යයෙන් ඔයාගේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මේකට ගොඩක්ම හේතු වෙන්නේ ඔයාගේ ෆෝන් එක 3G ෆෝන් එකක් නම්. එහෙම නැත්නම් ඔයාගේ 4G ෆෝන් එක නම් ඔයා මේ සෙටින් ඇතුළේ ඔයාගේ ෆෝන් එකේ සෙටින් ඇතුළේ මේ දෙක පටලවලකින් දාලා දිනවා. උදාහරණයක් විදිහට ඔයාගේ ෆෝන් එක 3G ෆෝන් එකක් නම් ඔයාගේ SIM setting එක ඔයාගේ 4G විදිහට හදාගෙන තියෙනවා නම් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක 4G ෆෝන් එකක් නම් ඔයා මේ වෙනකොට 3G විදිහට ඒක පාවිච්චි කරනවා නම් ඒත් ඔයාගේ මේ ස්ලෝ වෙන එකට හේතුවක් වෙන්න පුළුවන්. හරි ඒකට කරන්න තියෙන පොඩි දෙයක් ඔයාට තියෙන ඔයාගේ මොබයිල් නෙට්වර්ක්ස් වලට යන්න. ඉතින් දැන් මෙන්න මේ විදිහට තමයි ඔයාගේ මොබයිල් නෙට්වර්ක් වලට යන්න පුළුවන්. හරි ඒකට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන නෙට්වර්ක් මෝඩ් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් ඔයාගේ මේ වෙනකොට 4G ෆෝන් එක. ඔයා 4G ෆෝන් එක පාවිච්චි කරන ඔයාලට පුළුවන් මේ උඩම තියෙන LTE auto connect කියන එකට දාගන්න. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක 3G ෆෝන් එක නම් ඔයාලට පුළුවන් ඔයාගේ auto connect 3G කියන එකට දාගන්න. ඉතින් සාමාන්‍යයෙන් ඔයා 3G only හරි. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක 4G එකක් නම් 3G only දාලා තිබ්බත් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක 3G එකක් නම් ඔයා LTE වලට දාගෙන තිබ්බත් ඒත් ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක ස්ලෝ වෙන්න මේක ගොඩක් බලපානවා. ඉතින් ඔයාලට මෙතන පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක යම් තාක් දුරකට හදාගන්න. ඒකත් හදාගත්තන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පහළ තියෙන access point name කියලා ඔප්ෂන් එක. ඉතින් ඔයා මේකට යන්න. ඉතින් ඔයා මේකට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ වෙනකොට ඔයාගේ SIM දෙක ඔයා ඉන්ටර්නෙට් පාවිච්චි කරන SIM එක දැන් මම මේ වෙනකොට පාවිච්චි කරන්නේ SIM 1 කියන එක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඔප්ෂන් කීපයක් ඔයාලට දීලා තියෙනවා නේද? ඉතින් ඔයාලට මේකෙන් දීලා තියෙන එක මෙන්න මේ විදිහට ඇතුළට ක්ලික් කරලා යන්න. හරි. ඉතින් ඔයා මේක ඇතුළට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේක ඇතුළේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මේ එකක්වත් වෙනස් නොකර ඔයා යන්න මෙන්න මේ වගේ මේකේ පල්ලෙහාම හරියට. පල්ලෙහාම හරියට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් APN protocol කියන ඔප්ෂන් එක. ඉතින් මේක මෙන්න මේ වෙනකොට ඔයාගේ IP4 වලට තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් IP6 වලට තියෙන්න පුළුවන්. ඉතින් ඔයා කරන්න ඕනේ ඔයාගේ setting එක මෙන්න මේ IP4 and IP6 කියන එකට මාරු කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට මේක මාරු කරගත්තන් පස්සේ ඔයාලට පුළුවන් ඊට පල්ලෙහෙන් තියෙන roaming protocol කියන එකට යන්න. ඉතින් මේකට ගිහිල්ලා ඔයාලට පුළුවන් ඒකත් මේ විදිහට IP4 and IP6 වලට දාගන්න. හරි. ඊට පස්සේ තවත් පල්ලෙහාට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් barrier කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් මේ වෙනකොට මේකේ ගොඩක් ඔයාලට සිලෙක්ට් කරන්න දීලා ඇති. මෙන්න මේ විදිහට ඔයාලට සිලෙක්ට් කරන්න පුළුවන් විදිහට දීලා ඇති. ඉතින් ඔයාගේ ෆෝන් එක 4G ෆෝන් එකක් නම් එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එක 3G ෆෝන් එකක් නම් ඔයා මෙන්න මේ unspecified කියන එකට දාලා තියාගන්න. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම මෙතන මේ විදිහට මේක ටික් එකක් දාගන්නවා. එහෙම නැත්නම් ඔයා පාවිච්චි කරන ෆෝන් එක 4G ෆෝන් එක නම් ඔයාලට පුළුවන් LTE කියන එකටත් මේ විදිහට තව ටික් එකක් දාගන්න. හරි ඊට පස්සේ පහළ කිසි එකක් ඔයා මොකුත් වෙනස් නොකර ඔයාලට පුළුවන් මේක ඕකේ දීලා මේ විදිහට එළියට එන්න. ඒ විදිහට එළියට ආවන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන 33ක් වගේ තියෙනවා. ඉතින් මේ 33 පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාගේ මේ setting ටික මේ විදිහට save කරගන්න. හරි save කරගත්තන් පස්සේ ඔයාලට පුළුවන් මේ මෙතනින් එළියට එන්න. ඉතින් සාමාන්‍යයෙන් අපේ ඉන්ටර්නෙට් ස්ලෝ වෙද්දී උදාහරණයක් විදිහට අපි ගොඩක් වෙලා ෆෝන් එක ඔන් කරලා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් මේ වෙනකොට ෆෝන් එක ඔන් කරලා දවස් 2ක් 3ක් විතර වැඩ කරනවා නම් ඒකත් ඔයාගේ ඉන්ටර්නෙට් setting slow වෙන්න ගොඩක් බලපානවා. ඉතින් උදාහරණයක් විදිහට අපි ඉන්ටර්නෙට් පාවිච්චි කරනකොට ඔයාලට පුළුවන් නම් හැම වෙලේම උදාහරණයක් ඔයා ලොකු app එකක් වගේ එකක් download කරනවා නම් එහෙම නැත්නම් මොකක් හරි ලොකු වැඩකට යන්න කරනවා නම් ඊට කලින් ඔයාලට ෆෝන් එක off කරලා හරි එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ aeroplane mode එක on කරලා හරි එහෙම මොකක් හරි දෙයක් ඔයාලට කරලා ඒකනොත් පුළුවන් ඔයාගේ ඉන්ටර්නෙට් setting එක පොඩ්ඩක් ස්පීඩ් කරගන්න. ඉතින් මේකත් සාමාන්‍යයෙන් ඕන කෙනෙක් අත්හදා බලන එකක්. ඉතින් මාත් මේක අත්හදා බලලා තිනවා. ඉතින් ඇත්තට මේකෙන් ඉන්ටර්නෙට් අපිට යම් තාක් දුරකට තවත් ස්පීඩ් කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඉතින් අද වීඩියෝ එක අපි අරගෙන කොහොමද අපි ඉන්ටර්නෙට් ස්පීඩ් කරගන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එක මම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, තවත් කරන්න කරන්න. ඒ වගේම තවත් අපේ YouTube ගාඩම ගන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒ වගේම බෙල් එකන ක්ලික් කරලා නොටිෆිකේෂන් ඕල් දාලා තියාගත්තොත් ඔයාලට අපේ YouTube ගාඩම ගන්න ඉතින් තවත් දවසක ඉක්මනට බලන්න සමගන්න සුබදා.